ආ නාමනේ අයියා, මොකෝ කඩේ දිහා බලන් ඉන්නේ තේ එකක් බොන්න යන්නේ? එනවා එනවා එනවා. මේ තේ බොන්න නෙමෙයි බං. අර බලපන් ඇතුලේ කවුද ඉන්නේ කියලා. කවුද? ගොවි සමිතියේ සභාපති ලේකම්. ඈ බලපන් උන් දෙන්නයි ගමට වැඩකුත් නෑ. සමිතියකට වැඩකුත් නෑ. උඹ දන්නවනේ ඒක. ඉතින් ආයේ මං වගේ දැනුම් තේරුම් තියෙන පුද්ගලයෙක් මොකෝ ඕගොල්ලෝ දන්නේ මං දන්නවා සීන් එක. මොකද? මං දන්නවා සීන් එක. මේ උන්ට කරන්න ඕන හොඳ වැඩක්. මම දැන් කඩේ ඇතුළට ගිහිල්ලා මුදලාලිව කයියට අල්ලගෙන ඕකුන් දෙන්නගේ පැටිකිරිය දිගාරන ඕකුන් දෙන්නට ඇහෙන්නත් එක්කම. දැන් අපි මං දෙන්න සපෝට් එක. ඔව් මම දෙන්න සපෝට් එක. උඹට පුළුවන්ද? මට පුළුවන්. හරි. උඹ එහෙනම් මම දැන් ඇතුළට ගිහලා මුදලාලිත් එක්ක කයිය ගහන ගමන් අරුන් දෙන්නට සේෆ් එකේ බයිනවා. උඹට තියෙන්නේ කියන කියන හැම එකටම සහතික ඇත්ත සහතික ඇත්ත කියලා මට සපෝට් එකක් දෙන්න. හරිද? එතකොට උන් උනත් දැනගන්නවා මටත් කට්ටිය ඉන්නවා කියලා. හරි. මේ මොකද්ද කියන්න තියෙන්නේ? සහතික ඇත්ත කියලා විතරයි බං කියන්න තියෙන්නේ. ඒ දෙමු ඒ දෙමු. හරියටම තියෙනවා. ඔයා සමිතිය අනිවාර්යෙන් ඒ ටික ඉදිරිපත් කරන්නකෝ. ආ මුදලාලි සහතික ඇත්ත. මුදලාලි මුදලාලි අපිට දාන්නකෝ ප්ලේන් දෙකක්. ආ. මුදලාලි මේ අපේ ගම් නම් ජීවිතේට දියුණු කරන්න හම්බෙන්නේ නෑ. ඒ මොකා උඹ එහෙම කියන්නේ? නැත්නම් ගමක් දියුණු කරනවා නම් සමිති සමාගම් ටික හරියට තියෙන්න එපා. ඈ? ඉතින් ඒව නැතුව කොහොමද ගමක් දියුණු කරන්නේ? අනිත් එක දැන් මේ සමිති සමාගම් වල නිලධාරීන්ට ගමේ ඉන්න හොරු ටික ඔක්කොම එකතු වෙලා එතනට ගිහපුවාම ගමක් දියුණු කරන්න බෑ කීයටවත්. ඒක නම් හැබෑව ඈ. හැබැයි ඉතින් දෙයියනේ කියලා උන්ගේ පවුල් ටික නම් හොඳට දියුණු වෙනවා හොඳට. සහතික ඇත්ත සහතික ඇත්ත. සහතික ඇත්ත මූට තේරෙනවා. අනිත් උන්ට තේරෙන්නේ නෑ ඕක. උඹ දැන් ඔය කාට වඩින්නද කියන්නේ? කාටවත් වදින්න නෙමෙයි මුදලාලි. මං මේ කතා කරන්නේ පොදුවේ. සහතික ඇත්ත. මේ ගමට වෙලා තියෙන දේ ගැන. සහතික ඇත්ත. ගමේ සමිති වලින් කරන්නේ සහතික ඇත්ත. මිනිස්සුන්ගේ සල්ලි ටික හූරා කන එක. සහතික ඇත්ත. අනික මුදලාලි සහතික ඇත්ත. ගමේ ඉන්නේ සහතික ඇත්ත. අහිංසක දුප්පත් සහතික ඇත්ත. මිනිස්සු ටික. සහතික ඇත්ත. සහතික ඇත්ත. සහතික ඇත්ත. සහතික ඇත්ත. සහතික ඇත්ත. මොකද්ද ඔය කරන්නේ? ඇයි යමු ඒ යමු, කියන්නේ යමු, යමු. මුදලාලි පොඩ්ඩක් ඉන්න ටක් ගාලා එනවා ඈ. යමු බූරුවා. මොකද්ද බූරුවෝ කරන්නේ? යන්නේ මං මොනවද කරේ? මොකද්ද කරේ කියන්නේ උඹ මේ පැන පැන කියන්න යන්නේ? ඉතින් අනේ ඔයාට සපෝට් එකත් එක්කනේ එහෙම මං අතින් දාලා කිව්වේ. බම්බුව සපෝට් එක. මේ අහපන්. හොඳට අහගනි. දැන් මං යනවා ඇතුළට. ඇතුළට ගිහිල්ලා මං මුදලාලිත් එක්ක අරුන් දෙන්නගේ ජඩකම් ඔක්කොම ටික කියනවා උන් දෙන්නට ඇහෙන්නත් එක්ක. හරිද? උඹට තියෙන්නේ ඒ කියන කියන හැම එකටම එහෙම කරන්න දෙන්න බෑ. එහෙම කරන්න දෙන්න බෑ කියලා කියන්න විතරයි. කියලා මගේ පැත්තට සපෝට් එකක් දීපන්. මොකද්ද කියන්න තියෙන්නේ? එහෙම කරන්න දෙන්න බෑ. මං කියන්න. අනවශ්‍ය මගුල් කියලා ආයෙ අවුල් කරපන්කෝ බලන්න. හරි. මං කියන්න. මං මේ කී කියා හිටියේ මුදලාලි ගමේ සමිති සමාගම් වලින් කිසිම දෙයක් ගමට වෙන්නේ නෑනේ. ඈ දැන් නිකමට ගන්නකො ගොවි සමිතිය. ඈ ගොවි සමිතිය ගැන කතා කරන්න මට පැහැදිලිවම අයිතියක් තියෙනවා. මොකද මං ගොවි සමිතියේ සාමාජිකයෙක්. ඈ නැද්ද බං? මං ඕන නම් මුදලාලි එකින් එක කියන්න. ඈ දැන් වැව හාරනවා කිය කියා අවුරුදු ගාණක් කිව්වා. වැව හැරුවද? හැරුවේ නෑනේ. දැන් වැව හාරන්න පාසු වෙච්ච සල්ලි වලට මොකද උනේ? ගසා කාලා. ගසා කාලා. එහෙම කරන්න දෙන්න බෑ. එහෙම කරන්න දෙන්න බෑ මුදලාලි. අනික මුදලාලි වැවේ තියෙන වතුර ටික හරි හරියට දෙන්න ඕනේ. ඇල ඇරියොත් එහෙම දවස් එකමාරයි. ආයෙ ඇල වහනවා. එහෙම කරන්න දෙන්න බෑ. අනික ඔය සමිති වල එකතු වෙච්ච මුදල් ටික කෝ? ඈ කෝ? ඒවට වෙච්ච දෙයක් නෑ. එහෙම කරන්න දෙන්න බෑ. එහෙම කරන්න දෙන්න බෑ. අනික මුදලාලි අවුරුදු ගාණක් තිස්සේ ඉන්නේ එකම නිලධාරි ටිකනේ ඈ එකම නිලධාරි. එහෙම කරන්න දෙන්න බෑ. මම නම් කියන්නේ මුදලාලි අලුතින් නිල වර්ණයක් තියලා අලුත් නිලධාරීන් ටිකක් පත් කරගන්න ඕන. එහෙම කරන්න දෙන්න බෑ. ඈ? එහෙම කරන්න දෙන්න බෑ. එහෙම කරන්න බැරි නෑ. එහෙම කරන්න පුළුවන්. එහෙම කරන්න ඕනේ. අනික ඒ නිල වර්ණයට මම සභාපති හැටියට ඉදිරිපත් වෙනවා. අපිට පුළුවන් ඔය සභාපතිකම් කරන්න. එහෙම කරන්න දෙන්න බෑ. ඈ? එහෙම කරන්න දෙන්න බෑ. බූරුවෝ. සභාපති විදිහට ඉදිරිපත් වෙන්නේ මම. ඒක තමා බූරුවෝ කියන්නේ. එහෙම කරන්න දෙන්න බෑ. යමන් එළියට. ඥානකතා එකක් කන්න. ඥානකතා දෙන්නක යමන්. යමන්. තරිඳු මෝඩ හරකෙක් වෙන්න එපා උඹ හරි. බලපන් දැන් මෙච්චර ලස්සනට වැඩේ හරියන්නේ තොන් මැද්දෙන් පැනලා වැඩේ කෑව බූරුවා. ඉතින් ඔයා කරන්න කියපු දේ නේ මං කරේ. කරන්න කියපු දේ කරන්න යකෝ මෙහෙම වෙනවද බූරුවෝ? අර මොකද්ද කරන්න ඕනේ කියලා කියන්නකෝ හරියට. මේ අහපන්. දැන් බැරි වෙලාවත් මම ගොවි සමිතියේ සභාපති වුණොත් මම කරන්න ඉන්න වැඩ ටික ගැන ඇතුළට ගිහලා කියනවා. උඹට තියෙන්නේ ඒ කියන හැම එකටම එහෙම වැඩක් කරනවා නම් ඉතින් කරන්න ඉන්නේ දාබරේ අයියා තමයි කියලා මට සපෝට් එකක් දීපන්. අයියෝ දැන් නෑ මට හරියට වැඩේ තේරෙන්නේ. කලිනුත් ඔය විදිහට කිව්වනම් මම වැඩේ කොල්ලා දෙනවා ඉස්සරටම. හැබැයි මේ පාර තෝ වැඩේ ඇනුවොත් නෑ නෑ නෑ. පා වරෙන් බූරුවා. මුදලාලි බැරි වෙලාවත් ගොවි සමිතියේ සභාපති මම වුණොත් වැව හාරලා ගමේ මිනිස්සුන්ට කුඹුරු වලට කලට වේලාවට වතුර ටිකක් දීලා මුළු යායම අස්වද්දලා තමයි මම පස්ස බලන්නේ. එහෙම වැඩක් කරනවා නම් කරන්න ඉන්නේ දාබරේ අයියා තමයි. ඒ විතරක් නෙමෙයි මුදලාලි. සමිතියේ මුදල් විගණනය කරලා කළමනාකරණය කරලා විනිවිද භාවයකින් කටයුතු කරනවා. එහෙම වැඩක් කරනවා නම් කරන්න ඉන්නේ දාබරේ අයියා තමයි. ගොවි සමිතියේ වැඩ විතරක් නෙමෙයි. මේ ගමේ වෙන වංචා දූෂණ ඒ සියලුම දේවල් මං නැති කරනවා. එහෙම වැඩක් කරනවා නම් කරන්න ඉන්නේ දාබරේ අයියා තමයි. දැන් බලන්න මුදලාලි මේ ගමෙත් කුඩු බෝ වෙලා මම මේ සියලුම දේවල් නැති කරනවා. මේ කවුරු හරි එකෙක් ගමට කුඩු බෙදනවා. එහෙම වැඩක් කරනවා නම් කරන්න ඉන්නේ දාබරේ අයියා තමයි. අනික මුදලාලි රෑකට බඩදරු අම්මා කෙනෙක් ලෙඩෙක් ඉස්පිරිතාලෙට ගෙනියන්න වාහනයක් තියෙනවද කියන්නකෝ. වාහන තියෙන මිනිස්සුත් වාහන දෙන්නේ නෑ. ඒ හින්දා මම ගන්නවා සමිති සල්ලි වලින් ත්‍රිවිල් කට්ට. ආ, ඒ කියන්නේ එහෙම වැඩක් කරනවා නම් කරන්න ඉන්නේ දාබරේ අයියා තමයි. ඒකනේ. දැන් වැඩි ඕනේ නෑ මුදලාලි. දැන් මේ දවස්වල සභාපති මහත්තයාගේ නෝනා ඉන්නෙත් බඩින්නේ. එහෙම වැඩක් කරනවා නම් කරන්න ඉන්නේ දාබරේ අයියා තමයි. ඔව්. ඈ? මොකද යකෝ තෝ කිව්වේ? ඔයාට පුළුවන් දැන් එච්චර හරියක් කරන්න. එහෙම වැඩක් කරනවා නම් කරන්න ඉන්නේ අපේ රත්තරන් දාබරේ අයියා තමයි. ඉතින් අම්මට බලන්න සභාපතිතුමා මුන් කිව්ව බලු කතාව. මොකද යකෝ?.